අයිබෝන් දරුවනේ අපි මේ රසායනික ගණනය කිරීම වීඩියෝ මාලාවේ දෙවන වීඩියෝවත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ. පළවෙනි වීඩියෝවෙන් අපි කතා කරේ ඒකක පරිවර්තනයක් ගැන. මම හිතනවා ඔබ මේ වීඩියෝ බලලා ඇති සහ අධ්‍යයනය කරලා ඇති. ඒ අදහසත් එක්කම අපි මේ වීඩියෝවේ මවුල පිළිබඳ සාකච්ඡාව ඉස්සරහට අරගෙන යමු. මවුල පිළිබඳ සාකච්ඡාව ඒකක පරිවර්තනයත් එක්ක සම්බන්ධ වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔබ පළවෙනි වීඩියෝ නරඹලා ඒ අධ්‍යයනය කළා හොඳ අදහසක් ඇතිව තමයි මේ මවුල පිළිබඳ සාකච්ඡාවට එන්න ඕනේ. හොඳයි. මම මවුල කියන මාතෘකාවට මුලින් යන්න ඉස්සෙල්ලා යනවා මේ වගේ පොඩි සංකල්ප ටිකකට. ඒතර මේක ඔයා සාමාන්‍ය පෙළදී ඉගෙනගෙන තියෙනවා. නමුත් අපි ඉක්මනට මේක ගැන සාකච්ඡා කරලා මවුල වලට එමු. හොඳයි. පරමාණුවක් කියන්නේ මොකක්ද ඇහුවොත් ඔයාට පැහැදිලි පිළිතුරක් තියෙනවා. පදාර්ථයේ තැනුම ඒකකය තමයි පරමාණුව කියලා කියන්නේ. ඒ කියන්නේ පදාර්ථයක් කුඩා කොටස් වලට කඩාගෙන යනකොට අවසානයේ අපිට හම්බ වෙන ඉතාමත්ම කුඩා අංශුව තමයි පරමාණුවක් කියලා කියන්නේ. ඉතින් මේ පරමාණුවේ ස්කන්ධය ගැන ඔබගේ අදහස් මොකක්ද? පරමාණුවේ ස්කන්ධය ඉතාමත්ම කුඩා අගයක් වෙන්න ඕනේ. මොකද ඉතාමත්ම කුඩා අංශුවක් අපි පීවැසටවත් පේන්නේ නැති අංශුවක් නම් ඒකේ ස්කන්ධය ඉතාමත්ම කුඩා අගයක් වෙන්න ඕනේ. ඇත්තටම අපි පරමාණුවක ස්කන්ධය විදිහට අපිට ගන්න පුළුවන් එක පරමාණුක ස්කන්ධය විදිහට ගන්න පුළුවන් පරමාණුව හැදිලා තියෙන උපපරමාණුක අංශුන් වල ස්කන්ධයන්ගේ එකතුව. උදාහරණයක් විදිහට හයිඩ්‍රජන් පරමාණුව ගමු. හයිඩ්‍රජන් පරමාණුවේ පරමාණුක ක්‍රමාංකය ඔයා දන්නවා 1යි. ස්කන්ධ ක්‍රමාංකය 1යි. ඔය විදිහට තමයි තියෙන්නේ අපි පරමාණු ක්‍රමාංකය 1යි. ප්‍රෝටෝන කොච්චරක් තියෙනවද? 1යි. ඉලෙක්ට්‍රෝන කොච්චරක් තියෙනවද? 1යි. නියුට්‍රෝන කොච්චරක් තියෙනවද? 0යි. පැහැදිලි? ඒ නිසා මේ හයිඩ්‍රජන් පරමාණු එකක ස්කන්ධය වෙන්න ඕනි ප්‍රෝටෝනය එකක ස්කන්ධය සහ ඉලෙක්ට්‍රෝන එකක ස්කන්ධයේ එකතුවට. හරි? ඉතින් ඔයා පළවෙනි පාඩමේදී කතා කරා ප්‍රෝටෝනයක ස්කන්ධය ආසන්න වශයෙන් 1.67 වැඩි කිරීම 10 ඍණ 27යි කියලා. කිලෝග්‍රෑම්. මෙන්න ප්‍රෝටෝනයක ස්කන්ධය. ඉලෙක්ට්‍රෝනයක ස්කන්ධය ඔයා ඒ කොටසෙදිම කතා කරා 9.1.8 වැඩි කිරීම 10 ඍණ 31යි කිලෝග්‍රෑම් කියලා. ඉතින් හයිඩ්‍රජන් පරමාණු එකක ස්කන්ධය ඔයාට ගන්න පුළුවන් ප්‍රෝටෝනයේ මේ ස්කන්ධය සහ ඉලෙක්ට්‍රෝනයේ මේ ස්කන්ධය එකතුවෙන්. ඉතින් මේ අගයන්ත් එක්ක ඔබ සංසන්දනය කරාට පස්සේ ඔයාට පේනවා මේක ඉතාමත්ම සැහැල්ලු අංශුවක්. මේ අගය වෙන්නේ ඉතාමත්ම කුඩා අගයක්. ඉතින් පරමාණුවේ ස්කන්ධය හයිඩ්‍රජන් පරමාණුවේ ස්කන්ධය ඉතාමත්ම අඩු අගයක් ලැබෙන්නේ. හැබැයි ඔයා සමහර විට ආවර්තිතාව වගේ දැකලා ඇති හයිඩ්‍රජන් මේ විදිහට ඉන්නකොට පහලින් දාලා තියෙන මෙන්න මේ අගය 1.008 මේ විදිහට තමයි ආවර්තිතාව වගේ හයිඩ්‍රජන් ඉන්නේ. ඒතර මේ අගය මොකක්ද? මේක පරමාණුවක ස්කන්ධයද? හයිඩ්‍රජන් පරමාණු එකක ස්කන්ධයද? උත්තරය නෑ. මේ මොකක්ද? සාපේක්ෂ පරමාණුක ස්කන්ධය. එතකොට මේ ස්කන්ධය ඉතාමත්ම කුඩා අගයක් නිසා විද්‍යාඥයන්ගේ පහසුව තකා ඒගොල්ලෝ වෙනමම දෙයක් අර්ථ දැක්වුවා. තනි පරමාණුවක ස්කන්ධය ඉතාමත්ම කුඩා අගයක් නිසා පරමාණුවක ස්කන්ධය තවත් ඒකකයකට සාපේක්ෂව තවත් පරමාණුක ඒකකයට සාපේක්ෂව ප්‍රකාශ කරා. ඒක තමයි අපි සාපේක්ෂ පරමාණුක ස්කන්ධය කියලා ඔයා ඉගෙන ගත්තේ. ඔයා දන්නවා ඒකේ අර්ථ දැක්වීම ඔයාලට පැහැදිලි මතකයි. සාපේක්ෂ පරමාණුක ස්කන්ධය සමාන වෙනවා යම්කිසි මූලද්‍රව්‍යක පරමාණුවක ස්කන්ධය බෙදෙනවා කාබන් 612 සමස්ථානිකයේ පරමාණුවක ස්කන්ධයෙන් 12න් එක. මෙන්න මේක තමයි සාපේක්ෂ පරමාණුක ස්කන්ධය සඳහා අර්ථ දැක්වීම. ඉතින් මට කියන්න ඕනේ මෙච්චරයි. සාපේක්ෂ පරමාණුක ස්කන්ධය කියන්නේ යම් පරමාණුවක ස්කන්ධය නෙමෙයි. නිවැරදි අගය නෙමෙයි. යම් පරමාණුවක ස්කන්ධය ගන්න නම් ඔයාට උපපරමාණුක අංශුන් වල ස්කන්ධවල එකතුව තමයි ලබා ගන්න වෙන්නේ. නමුත් ඒක ඉතා කුඩා අගයක් නිසා අපි අර්ථ දක්වනවා මොකක්ද? සාපේක්ෂ පරමාණුක ස්කන්ධය. මේක කරන්නේ අපේ පහසුව තකා. පැහැදිලි? ඉතින් සාපේක්ෂ පරමාණුක ස්කන්ධය අපිට ලබා දෙනවා මෙන්න මේ සමීකරණයෙන්. එහෙමනම් සාපේක්ෂ පරමාණුක ස්කන්ධය කියලා මෙතන දෙන්නේ එක පරමාණුවක ස්කන්ධය නෙමෙයි. එක පරමාණුක ස්කන්ධය නෙමෙයි. ඊළඟ තව දෙයක් මෙතන තියෙනවා. පරමාණුවක ස්කන්ධය ගත්තොත් අපිට ඒකකයක් ලැබෙනවා.
කිලෝග්‍රෑම් හෝ ග්‍රෑම් අපිට ඒකකයක් ලැබෙනවා. නමුත් සාපේක්ෂ පරමාණුක ස්කන්ධය අපිට ඒකකයක් ලැබෙන්න විදිහක් නැහැ. මේ බලන්න පරමාණුක ස්කන්ධය අපිට ග්‍රෑම් වලින් තියන්න පුළුවන්. කාබන් 612 සමස්ථානිකයේ පරමාණුක ස්කන්ධයත් ග්‍රෑම් වලින් තියන්න පුළුවන්. එහෙම වුණොත් ග්‍රෑම් මෙතන කැපිලා යනවා. ඔයාට ඒකකයක් අවසානයේ ඉතිරි වෙන්නේ නැහැ. රයිට්. නමුත් අපි මේ පරමාණුක ස්කන්ධය මෙන්න මෙයාට සාපේක්ෂව තමයි ප්‍රකාශ කරන්නේ. ඒතර මෙයා කවුද? මෙයා තමයි පරමාණුක ස්කන්ධ ඒකකය. ඉස්සර ඔකට කිව්වේ ඇටොමික් මාස් යුනිට් කියලා. ඒ mu කියලා තමයි අපි ගත්තේ. දැන් අපි නැවතත් මේක පහසු කරලා u විදිහට ගන්නවා. පැහැදිලි? එතකොට අපිට හයිඩ්‍රජන්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ওই නම් 1.0.08යි u කියලා ප්‍රකාශ කරන්න පුළුවන්. හැබැයි මෙතන u කියලා කියන්නේ ඒකකයක් නම් නෙමෙයි. u කියලා කියන්නේ මොකක්ද? පරමාණුක ස්කන්ධ ඒකකයට සාපේක්ෂව හයිඩ්‍රජන් පරමාණු එකක ස්කන්ධය තමයි මේ 1.0.08 කියලා කියන්නේ. ඉතින් මේ පාඩමේම ටිකක් ඉස්සරහට යනකොට අපි ඉගෙන ගන්නවා කොහොමද පරමාණුක ස්කන්ධ ඒකකයේ අගේ ගණනය කරන්නේ කොහොමද කියලාත් අපි කතා කරනවා. සහ එම අගේ මොකක්ද කියලාත් අපි කතා කරනවා. රයිට්, මම හිතන්නේ දැන් ඔයා පැහැදිලි අවබෝධයක් ගන්න ඇති පරමාණු එකක ස්කන්ධය කොහොමද ගන්නෙ සහ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය කොහොමද ගන්නෙ කියන කාරණාව. මම මේවෙන් ගණනය කිරීම වලට යන්නේ නැහැ. මොකද ඔයා මේ වෙනකොට ඒක O level වලත් සාකච්ඡා කරලා තියෙනවා සහ පළවෙනි පාඩමෙත් මෙවැනි ගණනය කිරීම කරලා තියෙනවා. right, මට පැහැදිලි කරන්න ඕනේ මේ දෙකේ වෙනස පරමාණුක ස්කන්ධය සහ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ආකාර දෙකකින් ලබා ගන්නේ සහ ඒක කාරණා දෙකක්. ඊළඟ කාරණාව සාපේක්ෂ අණුක ස්කන්ධය. අණුවක් අපි දන්නවා පරමාණු දෙකකට වඩා වැඩි ගණනක් එකතු වුණාම අපිට අණුවක් හැදෙනවා. පරමාණුව කුඩා නම් පරමාණු දෙක තුනක් එකතු වුණා කියලා ලොකු සංඝටකයක් අපිට හම්බ වෙන විදිහක් නැහැ. ඒ නිසා අණුවත් ඊ타ත්ම කුඩා අංශුවක්. ඉතින් අණුවේ ස්කන්ධය කතා කරත් අනිවාර්යෙන්ම ඊ타ත්ම කුඩා ස්කන්ධයක් තමයි අණුවකටත් ලැබෙන්නේ. ඒ නිසා අපිට පහසුවෙන් අණුවේ ස්කන්ධයත් සාපේක්ෂව ලබා ගන්න පුළුවන්. ඒකට තමයි අපි සාපේක්ෂ අණුක ස්කන්ධය කියලා කියන්නේ. නමුත් සාපේක්ෂ අණුක ස්කන්ධය මේ ආකාරයට අපිට ලබා ගන්න අවශ්‍ය නැහැ. ඔයා සාමාන්‍ය පෙළ මේ ගණනය කිරීම කරලා තියෙනවා. සාපේක්ෂ අණුක ස්කන්ධයක් අපිට ගන්න පුළුවන් යම්කිසි සංයෝගයක සූත්‍රයෙන්. දැන් උදාහරණයක් විදිහට ඔයාට කාබන් ඩයොක්සයිඩ් හි සූත්‍රය එන්නේ මේ විදිහට. එතකොට මේ සූත්‍රයේ කාබන් එක පරමාණුවක් තියෙනවා. ඉතින් කාබන්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 12යි කියලා දීලා තියෙනවා නම් එවැනි කාබන් පරමාණු මෙතන එකක් තියෙනවා. ඔක්සිජන්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 16යි කියලා දීලා තියෙනවා නම් එවැනි පරමාණු මෙතන දෙකක් තියෙනවා. එහෙනම් මේ දෙන්නාගේ එකතුව තමයි මෙයාගේ සාපේක්ෂ අණුක ස්කන්ධය කියන්නේ. එතකොට මෙතන එනවා අපිට කීයද කියලාද 44ක් කියලා. එතකොට මෙතනත් ඒකකයක් ලැබෙන්නේ නැහැ. right. මම මෞල සංකල්පයට යන්න ඉස්සෙල්ලා මට අවශ්‍ය කරේ පරමාණුක ස්කන්ධය, සාපේක්ෂ පරමාණුක ස්කන්ධය, සාපේක්ෂ අණුක ස්කන්ධය කියන කාරණා තුනේ පැහැදිලි වෙනස අවබෝධ කරලා දෙන්න. පරමාණුක ස්කන්ධය කියන්නේ උපපරමාණු අංශුන් වල එකතුවක්. ඒ ස්කන්ධය ඊ타ත්ම කුඩාකයක්. ඒ නිසා අපේ පහසුව තකා අපි සාපේක්ෂ පරමාණුක ස්කන්ධය අර්ථ දක්ව ගන්නවා. ඒකෙදි කෙරෙන්නේ පරමාණුක ස්කන්ධය පරමාණුක ස්කන්ධ ඒකකයට සාපේක්ෂව අගය ලබා ගැනීමක්. ඒතර සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට ඒකකයක් ලැබෙන්නේ නැහැ. අණුවක් කියලා කියන්නේ පරමාණු දෙකකට වඩා වැඩි ගණනක් එකතුවෙන් හැදෙන ප්‍රභේදයක්. ඒකත් ඊටා කුඩා ප්‍රභේදයක්. ඒ නිසා අපි සාපේක්ෂ අණුක ස්කන්ධය අර්ථ දක්ව ගන්නවා අපේ පහසුව තකා. නමුත් සාපේක්ෂ අණුක ස්කන්ධය අපිට අණුවේ එක් පරමාණුවේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය එකතුවෙන් ලබා ගන්න පුළුවන්. දැන් අපි සූදානම් මෞලය කියන සංකල්පය අවබෝධ කරගන්න. මෞලය කියන සංකල්පය අවබෝධ කරගන්න ක්‍රම කිහිපයක් තියෙනවා. ඒකෙන් මේක තමයි පළවෙනිම ආකාරය. ඔයා දැන් සාපේක්ෂ පරමාණුක ස්කන්ධය ගැන සාපේක්ෂ අණුක ස්කන්ධය ගැන පැහැදිලි අවබෝධයකින් ඉන්නේ. මම ඒක භාවිතයෙන් ඔයාට මෞල හඳුන්වලා දෙන්න යන්නේ. හොඳයි. මම ගන්නවා කැල්සියම් කාබනේට් සංඝටකය. කැල්සියම් කාබනේට් සංඝටකය. ඔයාලට පේනවා මෙතන පරමාණු 1යි 2යි 5ක්. සම්පූර්ණ පරමාණු 5කින් එකතුවකින් තමයි මේක හැදිලා තියෙන්නේ. ඒ නිසා මේක අනිවාර්යයෙන්ම අණුවක්. ඒක අණුවක් නම් මේකේ මට පුළුවන් සාපේක්ෂ අණුක ස්කන්ධය ගැන සාකච්ඡා කරන්න.
සාපේක්ෂ අණුක ස්කන්ධය මට පුළුවන් ලබා ගන්න. කැල්සියම්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 40යි, කාබන්ගේ 12යි, ඔක්සිජන්ගේ 16යි. මේ ඔක්කොම එකතු කරාට පස්සේ අපිට සාපේක්ෂ අණුක ස්කන්ධය එනවා මෙතන 100යි කියලා. සාපේක්ෂ අණුක ස්කන්ධය එනවා මෙතන 100යි කියලා. හරි. ඊළඟට මම යනවා ජලය කියන සංඝටකයට. ජලයේදීත් ඔයාලට පේනවා හයිඩ්‍රජන් පරමාණු දෙකක් සහ ඔක්සිජන් පරමාණු එකක් සම්පූර්ණ පරමාණු තුනකින් ඇදිලා තියෙන්නේ. ඒ නිසා මේකත් අණුවක් විදිහට තමයි අපි ගන්නෙ. ඒතකොට අණුවක් විදිහට නම් ගන්නෙ මෙතනදී සාපේක්ෂ අණුක ස්කන්ධයක් තමයි අපි කතා කරන්නේ. හයිඩ්‍රජන්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 1යි, ඔක්සිජන්ගේ සාපේක්ෂ පරමාණු ස්කන්ධය 16යි. මේ ටිකේ එකතුවෙන් අපිට ලැබෙනවා සාපේක්ෂ අණුක ස්කන්ධය. කාගේද? ජලයේ සාපේක්ෂ අණුක ස්කන්ධය. ඊළඟට අපි ගමු වායුවක් ඔක්සිජන් වගේ එකක්. ඔක්සිජන් වායුවත් ඔක්සිජන් පරමාණු දෙකක් එකතු වෙලා හැදිලා තියෙන. ඒ නිසා මේකත් මම හඳුනගන්නේ අණුවක් විදිහට. ඉතින් අපි කතා කරන්නේ සාපේක්ෂ අණුක ස්කන්ධය. 16 වැඩි කිරීම 2 මෙතනදී සාපේක්ෂ අණුක ස්කන්ධය කීයක් වෙන්න ඕනද? 32ක් වෙන්න ඕනේ. right. ඊළඟට මම යනවා මැග්නීසියම් පටියක් ගැන කතා කරන්න. මැග්නීසියම් අපි නිරූපණය කරන්නේ මෙන්න මේ ආකාරයට. එතනදී Mg පරමාණු කීයක් තියෙනවද? පරමාණු එකයි තියෙන්නේ. මේකත් අණුවක් කියලා කියන්න පුළුවන්. ඒක පරමාණුක අණුවක් විදිහට සඳහන් කරන්න පුළුවන්. නමුත් අපි මේක ගන්නෙ මොකක් විදිහටද? පරමාණුවක් විදිහට. ඒක පරමාණුවක් විදිහට. ඒ නිසා එතනදී අපි සාපේක්ෂ අණුක ස්කන්ධයක් කතා කරන්නේ නැහැ. පරමාණුවක් විදිහට තියෙන නිසා අපි මෙතනදී කතා කරන්නේ මොකක්ද? සාපේක්ෂ පරමාණුක ස්කන්ධයක් කියලා. සාපේක්ෂ පරමාණුක ස්කන්ධයක් කියලා. ඉතින් මැග්නීසියම්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය එනවා කියයි කියලාද 24යි කියලා. මැග්නීසියම්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 24යි. හොඳයි. දැන් ඔන්න මම සංඝටක 4ක සාපේක්ෂ අණුක ස්කන්ධය සහ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය වෙන වෙනමම සැලකුවා. ඇයි මෙහෙම ගත්තේ? මට පුළුවන් මෙතනින් ඔයාට මෞලය කියන සංකල්පය හඳුන්වලා දෙන්න. කොහොමද? සාපේක්ෂ අණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් මගයක් නැත්නම් සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් මගයක් සැලකුව විට එතන අපි කියනවා මෞලයක් අඩංගු වෙනවා කියලා. එතන අපි කියනවා මෞලයක් අඩංගු වෙනවා කියලා. දැන් උදාහරණයක් විදිහට කැල්සියම් කාබනේට්ගේ සාපේක්ෂ අණුක ස්කන්ධය 100යි. මම හිතනවා ග්‍රෑම් 100ක්. කැල්සියම් කාබනේට්ගේ ග්‍රෑම් 100ක්. ජලයේ සාපේක්ෂ අණුක ස්කන්ධය 18යි. මම හිතනවා ජලයේ ග්‍රෑම් 18ක සාම්පලයක්. ඔක්සිජන්ගේ සාපේක්ෂ අණුක ස්කන්ධය 32යි. මම හිතනවා ඔක්සිජන්ගේ ග්‍රෑම් 32ක සාම්පලයක්. ග්‍රෑම් 32ක සාම්පලයක්. මැග්නීසියම්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 24යි. මම හිතනවා මැග්නීසියම්ගේ ග්‍රෑම් 24ක සාම්පලයක්. මේ සෑම ස්කන්ධයකම අඩංගු වෙන්නේ ඒ සලකන සංඝටකයෙන් මවුල එකක්. මේ සෑම සංඝටකයක මේ සෑම සාම්පලයකම අඩංගු වෙන්නේ ඒ සලකන සංඝටකයෙන් මවුල එකක්. පැහැදිලි? ඒතර මේ සෑම සාම්පලයකම තියෙන්නේ මවුල එකක්. කැල්සියම් කාබනේට් ග්‍රෑම් 100ක අඩංගු වෙන්නේ කැල්සියම් කාබනේට් මවුල එකක්. ජලය ග්‍රෑම් 18ක අඩංගු වෙන්නේ ජලය මවුල එකක්. ඔක්සිජන් ග්‍රෑම් 32ක අඩංගු වෙන්නේ ඔක්සිජන් අණු මවුල එකක්. මැග්නීසියම් ග්‍රෑම් 24ක අඩංගු වෙන්නේ මැග්නීසියම් මවුල. දැන් පැහැදිලිද? එතකොට ඕනම සංඝටකයක සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් මගයක් සාපේක්ෂ අණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් මගයක් සැලකුවාම ඒ සාම්පලේ ඔයාට ඉන්න ඕනේ මවුල කොච්චරක්ද? මවුල එකක් ඉන්න ඕනේ. එතකොට මේ ස්කන්ධයට අපි නමක් දෙනවා මොකක්ද? මවුල එකක ස්කන්ධය. ඕකට අපි නමක් දෙනවා මෞලික ස්කන්ධය කියලා. සාපේක්ෂක අණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් මගයක් සාපේක්ෂ පරමාණු ස්කන්ධයට සමාන ග්‍රෑම් මගයක් ගත්තම එතන සංඝටකයෙන් අපි කියනවා මෞලයක් අඩංගු වෙනවා කියලා. මෞලයක් අඩංගු වෙනවා කියලා. ඉතින් ඒ ස්කන්ධයට අපි නමක් දෙනවා මොකක්ද? මෞලික ස්කන්ධය කියලා. මෞල එකක ස්කන්ධය මෞලික ස්කන්ධය. බොහොම සරලයි. ඒතර මෞලික ස්කන්ධය සංකේතවත් කරන්නේ කැපිටල් M වලින්. මේක තමයි සාමාන්‍ය
ක්‍රමය මෞලික ස්කන්ධයක් නිරූපණය කරන කැපිටල් M වලින්. සහ මේකේ ඒකකයකුත් තියෙනවා. මොකක්ද ඒකකය වෙන්නේ? මවුලයට ග්‍රෑම්. මේක SI ඒකකය නම් නෙමෙයි. මොකද අපි දන්නවා මෞලික ස්කන්ධයේ SI කේ ඒකකය මොකක්ද? ස්කන්ධයේ SI ඒකකය වෙන්නේ මොකක්ද? කිලෝග්‍රෑම්. ඒ නිසා මෞලික ස්කන්ධයේ ඒකකය වෙන්න ඕනේ කිලෝග්‍රෑම් මවුලයට. නැත්නම් මවුලයට කිලෝග්‍රෑම්. නමුත් අපි සාමාන්‍යයෙන් භාවිත කරන්නේ මේක මවුලයට ග්‍රෑම් විදිහට. එතකොට මම දැන් පැහැදිලි කරා යම් සංඝටකයක මෞලික ස්කන්ධය කොහොමද ගණනය කරන්නේ? කොහොමද මෞලික ස්කන්ධය ගණනය කරන්නේ? එම සංඝටකයේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධයෙන් හෝ සාපේක්ෂ අණුක ස්කන්ධයෙන් අපිට මෞලික ස්කන්ධය ලබා ගත හැකියි. ඒ කියන්නේ මවුල එකක ස්කන්ධය ලබා ගත හැකියි. හරි. අපි අවබෝධ කරගත්ත මේ සංකල්පය අනුසාරයෙන් ඔයාට ගණනය කිරීම එන්න පුළුවන්. නමුත් ඉතාමත්ම ලෙහෙසි ගණනය කිරීම තමයි මේ සංකල්පය අනුසාරයෙන් එන්නේ. ඒතර අපි පටන් ගන්නවා ගණනය කිරීම. ගණනය කිරීම පටන් ගන්න ඉතාමත්ම සරල උදාහරණ වලින්. හැබැයි ටිකින් ටික අපි යනවා ටිකක් සංකීර්ණ වෙන උදාහරණ වලට. ඒ නිසා මේ වීඩියෝවේ අවසානයේ දක්වා යනකොට අපි ටික ටික සංකීර්ණ ගැටලු වලට යනවා. අපි මුලින්ම පටන් ගමු මේ සංකල්පය අවබෝධ කරගන්නත් එක්ක ඉතාමත්ම සරල උදාහරණ වලින්. හොඳයි ගැටලුවේ සඳහන් වෙන පරිදි ඔයාලට කරන්න තියෙන්නේ කැල්සියම් කාබනේට් මවුල දෙකක ස්කන්ධය කොච්චරද කියලා හොයන එක. රයිට්. මෙතනදී අපි ඉස්සල්ලාම මවුල එකක කැල්සියම් කාබනේට් මවුල එකක ස්කන්ධය හොයාගන්න වෙනවා. ඒතර මම ඉස්සලා කතා කරා බොහොම සරල ක්‍රමයක්. කැල්සියම් කාබනේට්ගේ සාපේක්ෂ අණුක ස්කන්ධය අරගෙන ඊට සමාන ග්‍රෑම් වගයක් ගත්තම එතන මවුල කීයක් තියෙනව කිව්වද? එතන මවුල එකක් තියෙනවා කියලා කිව්වා. හරි. අපි එතනට යමුකෝ. රයිට්. කැල්සියම් කාබනේට්. මෙයාගේ සාපේක්ෂ අණුක ස්කන්ධය මම කිව්වේ කීයයි කියලාද? CI සාපේක්ෂ අණුක ස්කන්ධය. ඉතින් මම ගන්නවා කැල්සියම් කාබනේට්ගේ සාපේක්ෂ අණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් අගයක්. සාපේක්ෂ අණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් වගයක් ගත්තොත් මම කිව්වා එතන තියෙනවා සංඝටකයේ මවුල එකක්. සාපේක්ෂ අණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් වගයක් නිරූපණය කරන්නේ මවුල එකක් කියලා මම කිව්වා. හරි. දැන් ප්‍රශ්නේ කියන්නේ කැල්සියම් කාබනේට් මවුල දෙකක ස්කන්ධය හොයන්න කියලා කියන්නේ. ඒ කියන්නේ මෙතනදී ඔයාලට මවුල දෙකක් දීලා තියෙනවා. මවුල දෙකක් දීලා තියෙනවා. අහන්නේ ස්කන්ධය. මෙන්න ඔයාලට ලැබෙන ප්‍රශ්නේ. බොහෝම සරල ප්‍රශ්නයක්. ඉතින් මම අර ඒකක පරිවර්තනයේදී ඔයාලට සඳහන් කරා මතක ඇති දී ඇති ඒකකය ඉර යටට ගන්න අවශ්‍ය ඒකකය ඉර උඩට ගන්න ඊට පස්සේ මේක වැඩි කරන්න දී ඇති ඒකකය අවසානයේ දී ඇති ඒකකය මේ විදිහට කැපිලා යනවා අවශ්‍ය ඒකකය අවසානයේ ඉතිරි වෙනවා. ඒතර මේ සංකල්පයෙන්ම මේ ගැටලුව විසඳන්නත් පුළුවන්. හරි. ඒතර මේ සම්බන්ධතාවයේදී අපි හොයාගන්න ඕනේ ඉස්සලාම දී ඇති ඒකකය මොකක්ද අවශ්‍ය ඒකකය මොකක්ද කියලා. එතෙන්ද යන්නේ අපි මේ ප්‍රශ්නෙට. දී ඇති ඒකකයේ මවුල දෙකයි මවුල දීලා තියෙනවා. ඔයාගෙන් අහන්නේ ස්කන්ධය කොච්චරක්ද? ඒ කියන්නේ ග්‍රෑම් තමයි අවශ්‍ය ඒකකය. දැන් මෙන්න මේ සම්බන්ධතාවය අපි ලියනවා මොකක් විදිහද? අනුපාතයක් විදිහට. ඒ අනුපාතයක් විදිහට ලියනකොට දී ඇති ඒකකයේ ඉර යටට ගන්නවා. දී ඇති ඒකකයේ මවුල මෙතන අපිට තියෙනවා එකයි මවුල. අවශ්‍ය ඒකකය ග්‍රෑම්. මෙතන අපිට තියෙනවා CI ග්‍රෑම්. දැන් අපි මේක වැඩි කරනවා දී ඇති ඒකකයෙන්. මොකක්ද දී ඇති ඒකකය? මවුල මෙතනදී අපිට දීලා තියෙනවා කොච්චරක්ද? දෙකයි මවුල දීලා තියෙනවා. එහෙනම් පැහැදිලි මවුල කැන්සල් වෙනවා. දෙවරක් 100. 200යි. පළවෙනි වීඩියෝ බලන්න නැතුව එක්වරම මෙතනට ආපු දරුවන්ට සමහර අයට මේක අමාරු වෙන්න පුළුවන්. නමුත් මේක අමාරු සංකල්පයක් නෙමෙයි. මේ කාරණාව තමයි මම සාකච්ඡා කරේ දැන්දී. ඉතින් මේක තවදුරටත් අවබෝධ වෙන්න අවශ්‍ය නම් ඔයාලට පළවෙනි වීඩියෝවට යන්න පුළුවන්. හොඳයි. ගැටලුවේ සඳහන් වන පරිදි ජලය ග්‍රෑම් 36ක් දීලා තියෙනවා. එතන අඩංගු වන ජල මවුල කොපමණ ප්‍රමාණයක්ද කියලා අහන්නේ. ග්‍රෑම් 36ක් දීලා තියෙනවා. ඉස්සල්ලාම මම යනවා අර සම්බන්ධතාවයට. මොකක්ද? ජලයේ මවුලයක් සහ ජලයේ සාපේක්ෂ අණුක ස්කන්ධය අතර සම්බන්ධතාවය.
ජලයේ සාපේක්ෂ අණුක ස්කන්ධය 18යි. මේ විදිහටයි අපිට අණුව තියෙන්නේ. ජලයේ සාපේක්ෂ අණුක ස්කන්ධයේ ග්‍රෑම් 18යි. ජලයේ සාපේක්ෂ අණුක ස්කන්ධය 18යි. මම ගන්නවා ඒකට සමාන ග්‍රෑම් වගයක්. ඒකට සමාන ග්‍රෑම් වගයක් නිරූපණය කරන්නේ හැම වෙලේම මවුලයක්. දැන් ප්‍රශ්නේ වාට තියෙන්නේ ග්‍රෑම් 36ක් දීලා තියෙනවා. අහනවා එතන තියෙන මවුල කොච්චරක්ද කියලා. මේක තමයි ගැටලුව. ඉතින් මේ සම්බන්ධතාවය අපි නැවතත් මේ ආකාරයට අනුපාතයක් විදිහට ලියනවා. එතෙන්දී දී ඇති ඒකකය වෙන්නේ ග්‍රෑම්. ග්‍රෑම් දීලා මවුල අහනවා. ඒ නිසා මෙතන දී ඇති ඒකකය ග්‍රෑම් 18යි. අවශ්‍ය ඒකකය මෙතන මවුල. මේ සම්බන්ධතාවයේ මවුල 1යි. එහෙමනම් දී ඇති ඒකකය ග්‍රෑම් 36ක් දීලා තියෙනවා. මෙතෙන්දී ග්‍රෑම් කැන්සල් වෙනවා. ඔයාලට පේනවා 18 වරක් මෙතන 2යි. ඒ නිසා 2යි මවුල කියලා පිළිතුර ලැබෙනවා. මේ ගැටලුවේදී ඔයාලට දීලා තියෙන සංඝටකය මේ ගැටලුවේදී ඔයාලට දීලා තියෙන සංඝටකය මෙන්න මේ ආකාරයට. ඒතර මේ විදිහට අපි නිරූපණය කරන්නේ සජල සෝඩියම් කාබනේට්. සජල සෝඩියම් කාබනේට්. ඒතර මෙතනදී ප්‍රශ්නේ තමයි කොහොමද මෙයාගේ සාපේක්ෂ අණුක ස්කන්ධය හොයන්නේ? මොකක්ද කරන්නේ? අපි මෙයා එකතු කරනවද වැඩි කරනවද? මෙතෙන්දී මතක තියාගන්න මෙවැනි සංයෝගයක සාපේක්ෂ අණුක ස්කන්ධය අපි හොයන්නේ අර සාමාන්‍ය ක්‍රමයටමයි. සෝඩියම්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 23යි. එහෙනම් 23 වැඩි කිරීම 2. කාබන්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 12යි. එහෙනම් 12 වැඩි කිරීම 1. ඔක්සිජන්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 16යි. එහෙනම් 16 වැඩි කිරීම 3. ඔන්න මේ කොටසෙන් අපිට මෙන්න මේ ස්කන්ධය ලැබෙනවා. සාපේක්ෂ අණුක ස්කන්ධය. හැබැයි තව කොටසක් තියෙනවා. හයිඩ්‍රජන්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 1යි. එහෙනම් ඒ වගේ දෙකක්. ඔක්සිජන්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 16යි. එහෙනම් ඒ වගේ එකක්. එහෙනම් මේ ටික එකතු කිරීමෙන් අපිට ලැබෙනවා මෙන්න මේ ජලයෙන් ලැබෙන ස්කන්ධය. ජලයෙන් ලැබෙන දායකත්වය. හැබැයි මෙතනදී අපිට ජල අණු කීයක් තියෙනවද? 10ක් තියෙනවා. ඒ නිසා මතක තියාගන්න මේක අපිට වැඩි කරන්න වෙනවා 10යි. මෙතන ඩොට් එකක් තිබ්බට මෙතන වැඩි කිරීමක් එහෙම නෙමෙයි. මේ දෙකේ එකතුව තමයි සමස්ත අණුවක් විදිහට අපිට ගන්නෙ. ඒ නිසා සාපේක්ෂ අණුක ස්කන්ධය සෙවීමේදීත් අපි කරන්නේ මොකක්ද? මේ ටික එකතු කරන්න යන්නේ. එකතු කරනවා. ඒ නිසා සාපේක්ෂ අණුක ස්කන්ධය සෙවීමේදීත් අපි මොකද කරන්නේ? මේ දෙන්න එකතු කිරීමක් කරනවා. 46යි 12යි 48යි. 106යි. 2යි 18යි. 18 බෙදා 180යි. ඒතර 180යි 106යි මෙතෙන්දී සාපේක්ෂ අණුක ස්කන්ධය එනවා 286යි කියලා. මේක තමයි මෙයාගේ සාපේක්ෂ අණුක ස්කන්ධය. ඉතින් අර සංකල්පයට අනුව සාපේක්ෂ අණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් වර්ගයක් ගත්තොත් එතනින් මම නිරූපණය කරන්නේ මෙයාගේ මවුලයක්. ඔක තමයි නීතිය. එයාගේ මවුලයක්. ඉතින් දැන් ප්‍රශ්නේ ඔයාලට 2.86ක මවුල කොච්චරක් තියෙනවද කියන කාරණය. ග්‍රෑම් 2.86ක මවුල කොච්චරක් තියෙනවද කියන කාරණය තමයි ප්‍රශ්නේ. ඉතින් අපිට පැහැදිලි ඉස්සල්ලා උදාහරණවල කරා වගේ අපිට පුළුවන් මේ සම්බන්ධතාවය මේ ආකාරයට ලියා ගන්න. එතෙන්දී දී ඇති ඒකකයේ ග්‍රෑම් මවුල තමයි අහන්නේ. මෙතන ග්‍රෑම් කියන්නේ 286යි ග්‍රෑම්. අවශ්‍ය ඒකකයේ මවුල මෙතෙන්දී මවුල 1යි. වැඩි කරනවා දී ඇති ඒකකයේ ග්‍රෑම්. හැබැයි 2.86යි ග්‍රෑම්. දැන් ඔයාලට පැහැදිලි ග්‍රෑම් කැපිලා යනවා අවසානයේ මවුල පිළිතුර වෙනවා. ඉතින් මෙතනදී 286 සහ මෙතන 0.01 අවසානයේ පිළිතුර 0.01යි මවුල. හොඳයි දරුවනේ මේ වගේ ගැටලු ඉතා පහසුවෙන් අපිට විසඳ ගන්න තවත් ක්‍රමයක් තියෙනවා මේ සමීකරණය භාවිතයෙන්. මේ සමීකරණයේ ඔයාලට පැහැදිලිව සම්බන්ධතාවය ලබා දෙනවා මවුල ස්කන්ධ සහ මෞලික ස්කන්ධ අතර. එතකොට n කියලා කියන්නේ මොකක්ද? මවුල ගණන. සිම්පල් m කියලා කියන්නේ මොකක්ද? දී ඇති ස්කන්ධය.
කැපිටල් M කියලා කියන්නේ මොකක්ද? මෞලික ස්කන්ධය. මෞලික ස්කන්ධය. අපි මෞල ගණන මෞල වලින් පෙන්නනවා. MOL තමයි මෞල ගණනේ ඒකක. දී ඇති ස්කන්ධය ග්‍රෑම් වලින් පෙන්නනවා. ඒකකය. මෞලික ස්කන්ධය ඒකකේ මම කිව්වා මෞලයට ග්‍රෑම්. මේ සමීකරණේ භාවිතයෙන් බොහොම පහසුවෙන් ඔයාට ගණනය කිරීමක් කරන්න පුළුවන්. ගැටලුවේ සඳහන් වෙන විදිහට ඔයාගේ ප්‍රශ්නේ තමයි මැග්නීසියම් මවුල 1.2ක ස්කන්ධය කොපමණද? දී ඇති දත්තය තමයි මැග්නීසියම්ගේ මවුල ගණන 1.2 මවුල. ඊට අමතරව අපි දන්න කාරණය තමයි මැග්නීසියම්ගේ මෞලික ස්කන්ධය. කොහොමද අපි මෞලික ස්කන්ධය ගන්නෙ? සාපේක්ෂ මෙතෙන්දී සාපේක්ෂ අණුක ස්කන්ධය නෙමෙයි. මෙතෙන්දී අපි ගන්නේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය. මොකද මැග්නීසියම් පරමාණුවක් විදිහට මෙතන ඉන්නේ. මෙතෙන්දී අපි සලකන්නේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් අගය. නමුත් මෞලික ස්කන්ධය නිසා මෙතෙන්දී 24යි ඒකකය වෙන්නේ මෞලයට ග්‍රෑම්. මෙන්න දීලා තියෙන අගය, මෙන්න නියතය. දැන් ඔයාගේ ප්‍රශ්නය තමයි ස්කන්ධය. ඉතින් බොහොම පහසුවෙන් අපි ස්කන්ධය යුක්ත කරගෙන මේ සමීකරණයට අනුව ස්කන්ධය කියලා කියන්නේ මෞල ගාන වැඩි කිරීම මෞලික ස්කන්ධය, මෞල ගාන 1.2 මෞල, මෞලික ස්කන්ධය 24යි ග්‍රෑම් මෞලයට. දැන් පැහැදිලිව අපිට පේනවා මෞල මෞලයට කැපිලා යනවා. පිළිතුර එනවා 12 වරක් 4 48යි 4යි 12 වරක් 24යි 4යි 28යි. එක දශම ස්ථානයයි 28.8යි ග්‍රෑම්. හොඳයි. මෙවැනි ගැටලු විසඳීමට මේ සමීකරණය පහසුවෙන් භාවිතා කරන්න පුළුවන්. මෞලයේ තවත් ආකාරයකට මම පැහැදිලි කරන්න යන්නේ. හඳුන්වලා දෙන්න යන්නේ. මේ ක්‍රමයේදී ස්කන්ධයක් භාවිතයක් වෙන්නේ නැහැ. මේ ක්‍රමය අවබෝධ කරගන්න ඔයාට අවශ්‍ය වෙනවා අපි එදිනදා භාවිතා කරන දුසිම කියන සංකල්පය. අපි එදිනදා භාවිතා කරන ශතකය කියන සංකල්පය. අපි එදිනදා භාවිතා කරන යුගලය කියන සංකල්පය. මම හිතනවා ඔක්කොම ඒ ගැන දන්නවා. යුගලයක්, සෙරෙප්පු යුගලයක් කිව්වොත් එතන සෙරෙප්පු කීයක් තියෙනවද? දෙකක් තියෙන්න ඕනේ. ශතකයක් කිව්වම මෙතන කීයක් තියෙනවද? 100ක් තියෙන්න ඕනේ. අඹ දුසිමක් කිව්වම අඹ කොච්චරක් තියෙනවද? 12ක් තියෙන්න ඕනේ. අලි දුසිමක් කිව්වම අලි කොච්චරක් ඉන්නවද? 12ක් ඉන්න ඕනේ. පැහැදිලිනේ? ඒතකොට ඕනම දෙයක දුසිමක් කිව්වොත් එතන ඒ කතා කරන ඒකක 12ක් තියෙන්න ඕනේ. ඒතකොට ඔය සංකල්පයම අපිට පුළුවන් මෞල වලට ආදේශ කරලා අවබෝධ කරගන්න. ඒතකොට දුසිමක 12ක් තියෙනවා. ඒ වගේම මෞලයක යම් නිශ්චිත සංඛ්‍යාවක් තියෙනවා. හොඳයි. මොකක්ද මේ? මම ගන්නවා දුසිම එකක 12ක් තියෙනවා. ඒ වගේ මෞල එකක මෙන්න මේ සංඛ්‍යාව තියෙනවා. ඒතර දුසිමක නම් 12යි ඉතා පොඩි කුඩා ගානක්. නමුත් මෞලයේ ගණන් වෙනවා ඉතා විශාල ගානක්. 1023 වෙන බලයක්. ඉතාමත්ම විශාල ගානක්. හැබැයි අර සංකල්පයම තමයි. දුසිමක 12ක් වගේ මෞලයක මෙච්චරක්. එතකොට මම අඹ මෞලයක් ගත්තොත් අඹ කොච්චර තියෙන්න ඕනද ගෙඩි? ඒකක ගෙඩි මෙච්චර සංඛ්‍යාවක් තියෙන්න ඕනේ අඹ මෞලය තුල. අලි මෞලයක් ගත්තොත් එතන අලි කොච්චර ඉන්න ඕනද? මෙන්න මෙච්චර සංඛ්‍යාවක් ඉන්න ඕනේ. පැහැදිලිද? අපි කතා කරන ඕනම සංඝටකයක ඕනම දෙයක මෞලයක මෙන්න මේ සංඛ්‍යාව අඩංගු වෙන්න ඕනේ. ওই සංඛ්‍යාවට අපි නමක් දෙනවා අවොගාඩ්‍රෝ සංඛ්‍යාව නැත්නම් අවොගාඩ්‍රෝ නියතය කියලා. හොඳයි මම කිව්වා අපි කතා කරන ඕනම මෞල ගණනක ඕනම සංඝටකයක මෞල එකක මෙන්න මේ සංඛ්‍යාව තියෙන්න ඕනි කියලා. ඉතින් අපි රසායන විද්‍යාවේදී අඹ ගෙඩි ගැන කතා කරන්නේ නැහැ, අලි ගැන කතා කරන්නේ නැහැ. අපි රසායන විද්‍යාවේ සාමාන්‍යයෙන් කතා කරන්නේ පරමාණු, අණු, ආයන, ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන, බන්ධන ඕවගේ කාරණාත් එක්ක තමයි අපි ඉන්නේ රසායන විද්‍යාව. ඉතින් අපි සැලකුවොත් පරමාණු මවුල එකක්
එතන පරමාණු අඩංගු වෙන්න ඕනි. පරමාණු අඩංගු වෙන්න ඕනි මෙන්න මෙච්චර සංඛ්‍යාවක්. තව කෙනෙක් අණු මවුලයක් සැලකුවොත් එතන අණු අඩංගු වෙන්න ඕනි මෙච්චර සංඛ්‍යාවක්. අඹ දුසිමක අඹ 12යි. අලි දුසිමක අලි 12යි. ඒ වගේ පරමාණු මවුලයක පරමාණු මෙච්චරක්. අණු මවුලයක අණු මෙච්චරක්. තව කෙනෙකුට කතා කරන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන මවුලයක්. ඉලෙක්ට්‍රෝන මවුලයක ඉලෙක්ට්‍රෝන ඉන්න ඕනි මෙච්චර සංඛ්‍යාවක්. තව කෙනෙකුට කතා කරන්න පුළුවන් බන්ධන මවුලයක බන්ධන තියෙන්න ඕනි මෙච්චර සංඛ්‍යාවක්. මම හිතනවා දැන් කාරණාව පැහැදිලි කියලා. ඕනම දෙයක මවුලයක ඒකක මෙච්චර සංඛ්‍යාවක් අඩංගු විය යුතුයි. අවගාඩ්‍රෝ සංඛ්‍යාවක් අඩංගු විය යුතුයි. එතන මම කිව්වා මේකට කියන්නේ අවගාඩ්‍රෝ සංඛ්‍යාව. නැත්නම් අපි කියන අවගාඩ්‍රෝ නියතය කියලා. අවගාඩ්‍රෝ සංඛ්‍යාව නැත්නම් අවගාඩ්‍රෝ නියතය. ඉතින් මේකේ සංඛ්‍යාත්මක අගය තමයි මේ තියෙන්නේ. මේකේ අර්ථ දැක්වීමකුත් තියෙනවා. අර්ථ දැක්වීම මම ෂෝට් නෝට් එකේ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. කාබන් 612 සමස්ථානිකයේ නිවැරදිව කිරාගත් ග්‍රෑම් 12ක අඩංගු කාබන් 612 පරමාණු සංඛ්‍යාව අවගාඩ්‍රෝ නියතයට සමාන වෙනවා. පැහැදිලි? ඒ කියන්නේ ඔයා ගත්තොත් කාබන් 612 සමස්ථානිකයේ ග්‍රෑම් 12. මෙන්න සාම්පලය. මේක කාබන් 612 සමස්ථානිකය. මෙතන ඉන්නවා ග්‍රෑම් කොච්චරක්ද? හරියටම කිරාගත් නිවැරදිව කිරාගත් ග්‍රෑම් 12. ඉතින් මේ ග්‍රෑම් 12 තුල මේ වගේ පරමාණු තියෙන්න ඕනි 6.02 වැඩි කිරීම 1023. ඒක තමයි මේකේ තේරුම. කාබන් 612 සමස්ථානිකයේ නිවැරදිව කිරාගත් ග්‍රෑම් 12ක අඩංගු කාබන් පරමාණු සංඛ්‍යාව තමයි අවගාඩ්‍රෝ සංඛ්‍යාව කියලා කියන්නේ. ඒතර ඒකේ සංඛ්‍යාත්මක අගය තමයි 6.02 වැඩි කිරීම 1023. ඒතර මේකේ ඒකකයේ විදිහට අපි ගන්නෙ මවුලයට මෙච්චරක් කියන කාරණාව අපි සඳහන් කරනවා. හොඳයි. එහෙමනම් මවුලය අවබෝධ කරගන්න තියෙන තව ක්‍රමයක් තමයි ඒ කතා කරන දේ ඒකක ප්‍රමාණය. ඒ කතා කරන දේෙන් ඒකක මෙච්චරක් ගත්තොත් එතන අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ කොච්චරක්ද මවුල එකක්. දරුවනේ මේ සම්බන්ධතාවය භාවිතයෙන්ුත් අපිට ගැටලු විසඳන්න පුළුවන්. අපිට ගැටලු ලබා දෙන්න පුළුවන්. right. දී ඇති ගැටලුවේ සඳහන් වෙන්නේ කාබන් ඩයොක්සයිඩ් ගැන. කාබන් ඩයොක්සයිඩ් මවුල 5ක අඩංගු කාබන් ඩයොක්සයිඩ් අණු ගණන තමයි අහන්නේ. ඒතර ඔයාලට පැහැදිලි වෙනවා කාබන් ඩයොක්සයිඩ් මම මේ විදිහට නිරූපණය කරොත් මෙතන කාබන් පරමාණු 1යි ඔක්සිජන් පරමාණු 2යි ඔක්කොම 3යි. ඉතින් පරමාණු 3කින් හැදිලා තියෙන නිසා මේක අපි අණුවක් විදිහට තමයි ගන්නෙ. එතකොට අපි කතා කරන්නේ අණු මවුලයක අණු මෙච්චරක් තියෙනවා. පැහැදිලිද? කාබන් ඩයොක්සයිඩ් අණු මවුලයක කාබන් ඩයොක්සයිඩ් අණු තියෙනවා මෙච්චර සංඛ්‍යාවක්. දැන් ප්‍රශ්නේ ඇවිල්ලා කාබන් ඩයොක්සයිඩ් මවුල 5ක අණු කොච්චරක්ද කියන කාරණය. මේ සම්බන්ධතාවය භාවිත කරන්නේ මවුල 5ක අණු ගණන කොහොමද? ඉතින් අපි ඉස්සලා ගැටලුව සාකච්ඡා කරා වගේ මේක අපිට අනුපාතයක් විදිහට ලියන්න පුළුවන්. දී ඇති ඒකකය ඉර යටට ගන්න පුළුවන්. දී ඇති ඒකකයේ 5යි මවුල. මෙතනදී එක මවුලයයි. අහන්නේ අණු ගණන. මෙතනදී අපිට 6.02 වැඩි කිරීම 1023ක් තියෙනවා. එහෙමනම් අපි වැඩි කරනවා දී ඇති මවුල ගණන. ඉතින් මවුල කැපිලා යනවා. මෙතනදී අපිට පිළිතුර ලැබෙනවා 1023 5 වරක් 2 10යි 11යි 1යි 30යි 30.23
එකයි එක වැඩි කිරීම 10 23 නැත්නම් 3.1 වැඩි කිරීම 10 24 මේ ගැටලුවේ දී ඇති ආකාරයට කැල්සියම් පරමාණු දීලා තියෙනවා. ඔයාගෙන් අහනවා මවුල ගන්න කොච්චරක්ද කියලා. කැල්සියම් අපි නිරූපණය කරන්නේ මෙන්න මේ ආකාරයෙන් 100. ඉතින් මෙතන තියෙන්නේ පරමාණු 1යි. ඒ නිසා මෙතන අපි අණු ගැන කතාවක් නැහැ. මෙතන අපි පරමාණු ගැන කියන්නේ. ඒ කියන්නේ මේක කියවෙන්නේ මෙහෙමයි. කැල්සියම් පරමාණු මවුලයක කැල්සියම් පරමාණු මෙච්චර සංඛ්‍යාවක් අඩංගු වෙනවා. දැන් ඔයාගේ ප්‍රශ්නේ මේකයි. කැල්සියම් පරමාණු 3.11 වැඩි කිරීම 10 20ක අඩංගු මවුල ගණන කොපමණද? කැල්සියම් පරමාණු මෙච්චරක අඩංගු මවුල ගණන කොපමණද? ඒක තමයි ගැටලුව. දැන් අපි මේ සම්බන්ධතාවය ලියනවා අනුපාතයක් විදිහට. ඒකෙදි දී ඇති ඒකකය තමයි පරමාණු ගණන. මෙතන පරමාණු ගණන ඉන්නේ 6.02 වැඩි කිරීම 10 23. අවශ්‍ය ඒකකය තමයි මවුල ගණන. මෙතන මවුල 1යි. වැඩි කරනවා දී ඇති ඒකකයෙන් පරමාණු මෙච්චරක් දීලා තියෙනවා. මෙන්න සම්බන්ධතාවය. ඉතින් අපිට පැහැදිලි 3.01 කියන්නේ මෙතන දෙකක්. ඒකට 10 20 බලය කැපෙනවා මෙතනදී 3ක් ඉතිරි වෙනවා. දැන් ඉර උඩට එනවා 10 ඍණ 3. මවුල ඉතිරි වෙනවා. මවුල 10 ඍණ 3 වැඩි කිරීම 1 යට 2 කියන්නේ වලනවා 0.5 නැත්නම් අපිට කියනවා 5 වැඩි කිරීම 10 ඍණ 4යි. හොඳයි. මේ ආකාරයේ ගැටලු විසඳන්න අපිට තියෙනවා තවත් කෙටි ක්‍රමයක්, ලේසි ක්‍රමයක්. මොකක්ද? සමීකරණ භාවිතය. ඒතර මේක තමයි අපි භාවිත කරන්න යන සමීකරණය. මෙතනදී සිම්පල් n කියලා කියන්නේ මොකක්ද? මවුල ගණන. කැපිටල් N කියලා කියන්නේ මොකක්ද? අපි සලකන දේ. ඒ කියන්නේ කාබන් ඩයොක්සයිඩ් නම් අපි කිව්වා අණු කියලා. අණු ගණන. කැල්සියම් නම් අපි කිව්වා පරමාණු ගණන. පරමාණු ගණන. නැත්නම් ඉලෙක්ට්‍රෝන නම් සලකන්නේ ඉලෙක්ට්‍රෝන ගණන. ප්‍රෝටෝන නම් සලකන්නේ ප්‍රෝටෝන ගණන. බන්ධන නම් සලකන්නේ බන්ධන ගණන. ඒ නිසා ඔය සලකන දේ තමයි කැපිටල් N. ඒකක ගණන. L වලින් පෙන්නන්නේ අවොගාඩ්‍රෝ සංඛ්‍යාව. අවොගාඩ්‍රෝ සංඛ්‍යාව. නැත්නම් අවොගාඩ්‍රෝ නියතය. සමහර පොත්වල මේක NA කියලාත් සඳහන් වෙනවා. NA නැත්නම් A. හොඳයි, දී ඇති ගැටලුවේ සඳහන් වෙන්නේ ජලය මවුල 0.8ක් ගැන. ජලය මවුල 0.8ක් ගැන ප්‍රශ්නේ තමයි මෙතන අණු ගණන කොපමණද කියන කාරණේ. ඉතින් අපි දන්න දේවල් මේ විදිහට සංකේතයත් එක්ක ලියා ගන්නවා. ජලයේ අපි දන්නේ මවුල ගණන. අවොගාඩ්‍රෝ සංඛ්‍යාව නියතයක් නිසා අපි ඒකත් දන්නවා. 1023. ඒතර මම කිව්වා මෙතනදී අවොගාඩ්‍රෝ සංඛ්‍යාවේ නැත්නම් අවොගාඩ්‍රෝ නියතේ අපිට ඒකකයක් තියෙනවා. ඒකකය අපි මවුලයට කියලා ගන්න. ප්‍රශ්නේ තමයි කැපිටල් N කියලා කියන්නේ මෙතනදී ජල අණු ගණන. ඒක තමයි ප්‍රශ්නේ. ඉතින් ඔයාලට පුළුවන් පැහැදිලිව මේ ටික දන්න නිසා අපි අණු ගණන උක්ත කිරීමක් කරනවා. ඒතර අණු ගණන සමාන වෙනවා මවුල වරක් අවොගාඩ්‍රෝ නියතය. ඉතින් මවුල දීලා තිනවා 0.8යි මවුල. අවොගාඩ්‍රෝ නියතය අපි දන්නවා මේ සංඛ්‍යාව. ඒකකයේ මවුලයට. ඉතින් අපිට මෙතනදී මවුලයට කැපිලා අවසාන පිළිතුර එනවා. ඉතින් අපිට ලබන්නේ ඉතින් අපිට ලැබෙනවා 8.216 ඩොලර් 1617යි ඩොලර් 648යි 1 2 3 4 4.8176 වැඩි කිරීම 10 23. ඒතර සමීකරණ භාවිතයෙන් විසඳීම ඉතාමත්ම සරල ක්‍රමයක්, කෙටි ක්‍රමයක් සහ වැරදි අඩුවෙන්ම සිදුවන ක්‍රමයක්. මේ ගැටලුවේ කාබන් ඩයොක්සයිඩ් ගැන තමයි සඳහන් වෙන්නේ. ඒකෙදී ඔයාලට දීලා තියෙනවා මවුල 5යි
මවුල ගණන 5යි. පළවෙනි එතකොට ඇවෝගාඩ්‍රෝ නියතය අපි දන්නවා 6.2 වැඩි කිරීම 1023යි. ඒක නියතයක් අපි දන්නවා ඒක. අගේ. ඊළඟට පළවෙනි කොටසේදී ඔයාගෙන් අහන්නේ කාබන් ඩයොක්සයිඩ් අණු ගණන. කාබන් ඩයොක්සයිඩ් අණු ගණන. කොහොමද අපි මේ දේ කරන්නේ? මතක තියාගන්න මේ සමීකරණය අපි කාබන් ඩයොක්සයිඩ්ට යෙදුවොත් n වලින් පෙන්නන්නේ කාබන් ඩයොක්සයිඩ් මවුල ගණන, l වලින් පෙන්නන්නේ ඇවෝගාඩ්‍රෝ සංඛ්‍යාව නැත්නම් ඇවෝගාඩ්‍රෝ නියතය, කැපිටල් N වලින් පෙන්නන්නේ අණුද පරමාණුද. ඔව් කාබන් ඩයොක්සයිඩ් අණුවක් විදිහටයි අපි හඳුනගන්නේ. ඒ නිසා කැපිටල් N වලින් පෙන්නන්නේ මොකද්ද? කාබන් ඩයොක්සයිඩ් අණු ගණන. ඒතර පළවෙනි කොටස ඔයාලට තියෙන්නේ කාබන් ඩයොක්සයිඩ් අණු ගණන ප්‍රශ්නේ. ඒ නිසා අපි කැපිටල් N හොයනවා. මවුල ගාන දීලා තිනවා 5යි මවුල. ඇවෝගාඩ්‍රෝ සංඛ්‍යාව අපි දන්නවා. මවුලේට කැපිලා යනවා. ඔසම දෙක 10යි 11යි 30යි. හොඳයි. කාබන් ඩයොක්සයිඩ් අණු ගණන විදිහට අපිට හම්බ වෙන්නේ 30.11 වැඩි කිරීම 1023ක් නැත්නම් 3.01 වැඩි කිරීම 1024ක්. කාබන් ඩයොක්සයිඩ් අණු ගණන. හරි. මේ වෙනකොට අපි දන්නවා කාබන් ඩයොක්සයිඩ් මවුල ගන්න, ඇවෝගාඩ්‍රෝ නියතය සහ කාබන් ඩයොක්සයිඩ් අණු ගණන. ඊළඟ දෙවෙනි කොටසේදී ඔයාලට අහන්නේ මොකක්ද? ඔක්සිජන් පරමාණු සංඛ්‍යාව. මේ දීලා තියෙන සාම්පලයේ, ඒ කියන්නේ කාබන් ඩයොක්සයිඩ් මවුල 5 අඩංගු ඔක්සිජන් පරමාණු සංඛ්‍යාව. මේකට පිළිතුරු දෙන්න යනකොට මම හිතනවා එක කාබන් ඩයොක්සයිඩ් අණුවක් ගැන. එක කාබන් ඩයොක්සයිඩ් අණුවක් ගැන. මේ සමීකරණයෙන්, ඒ කියන්නේ මේ සූත්‍රයෙන් අපිට නිරූපණය කරන්නේ මොකක්ද? එක කාබන් ඩයොක්සයිඩ් අණුවක්. එතකොට මේ එක කාබන් ඩයොක්සයිඩ් අණුවක කාබන් පරමාණු තියෙනවා කීයක්ද? එකක්. එක කාබන් ඩයොක්සයිඩ් අණුවක ඔක්සිජන් පරමාණු තියෙනවා කීයක්ද? දෙකක්. එහෙනම් මේ බලන්නකෝ. කාබන් ඩයොක්සයිඩ් අණු එකක ඔක්සිජන් පරමාණු ඔක්සිජන් පරමාණු තියෙනවා දෙකක්. කාබන් ඩයොක්සයිඩ් අණු එකක ඔක්සිජන් පරමාණු තියෙනවා දෙකක්. ඒක අපි ලබා ගත්තේ මේ සූත්‍රයෙන්. අණුක සූත්‍රයෙන්. දැන් ඔයාගේ ප්‍රශ්නේ කාබන් ඩයොක්සයිඩ් අණු මෙන්න මෙච්චර සංඛ්‍යාවක අඩංගු ඔක්සිජන්. පැහැදිලිද? අපි ප්‍රශ්නේ තියෙන්නේ මුල් ප්‍රශ්නේ තියෙන්නේ කාබන් ඩයොක්සයිඩ් මවුල 5ක් දීලා තියෙනවා. ඉස්සලාම අහනවා ওই මවුල 5 තියෙන අණු ගාන. අපි හෙව්වා අණු ගාන මෙච්චරක්. දැන් අහනවා දෙවෙනි කොටසේදී අහන්නේ අඩංගු ඔක්සිජන් පරමාණු සංඛ්‍යාව. ඉතින් අපිට මේ අණුක සූත්‍රයෙන් කාබන් ඩයොක්සයිඩ් අණු ගණන සහ ඔක්සිජන් පරමාණු ගණන අතර සම්බන්ධයක් ගොඩනගා ගන්න පුළුවන්. කාබන් ඩයොක්සයිඩ් අණු එකක ඔක්සිජන් තියෙනවා පරමාණු දෙකක්. ඒක තමයි සම්බන්ධතාවය. දැන් මට පුළුවන් මේ මවුල 5 තියෙන අණු ගණන අපි දන්න නිසා ඒ අණු ගණනේ අඩංගු ඔක්සිජන් පරමාණු ගණන හොයන්න. මේ අණු ගණනට අඩංගු ඔක්සිජන් පරමාණු ගණන හොයන්න. ඉතින් අර ක්‍රමයේම තමයි. දී ඇති ඒකකයේ විදිහට අපි ගන්න කාබන් ඩයොක්සයිඩ් අණු ගාන අහන ප්‍රශ්නේ තමයි ඔක්සිජන් පරමාණු ගණන. ඉතින් ඔයාලා මේක ලියන්න පුළුවන් මේ විදිහට. මොකක්ද? කාබන් ඩයොක්සයිඩ් අණු එකක ඔක්සිජන් පරමාණු දෙකයි. කාබන් ඩයොක්සයිඩ් අණු එකක ඔක්සිජන් පරමාණු දෙකයි. එහෙමනම් කාබන් ඩයොක්සයිඩ් අණු 30.11 වැඩි කිරීම 1023ක. දැන් පැහැදිලි වෙනදී කාබන් ඩයොක්සයිඩ් අණු කැපිලා යනවා. අවසාන ඉතුරු වෙනවද ඔක්සිජන් පරමාණු. ඔක්සිජන් පරමාණු වෙනවා
ඔක්සිජන් පරමාණු මේ වගේ දෙගුණයක් 2.2 0.6 10 හොඳයි මේ බලන දරුවනේ දැන් අපිට පුළුවන් මේ කතා කරපු සියලුම සංකල්ප ටික එකට එකතු කරලා තව අලුත් සම්බන්ධතාවයක් ගොඩනගන්න. ඔයාට මුලින් තිබ්බ සම්බන්ධතාවය මවුල සහ ස්කන්ධ අතර සම්බන්ධතාවය. මතකනේ? මවුල දුන්නා, මවුල ගණන දුන්නා, ස්කන්ධය ඇහුවා. මවුල ගණන දුන්නා, ස්කන්ධය ඇහුවා. සමහර විට ස්කන්ධය දුන්නා, මවුල ගණන ඇහුවා. ඔය පළවෙනියටම අපි කතා කරපු සම්බන්ධතාවය. දෙවෙනියට අපි කතා කරා සම්බන්ධතාවය එතනදී මවුල ගණන සහ අණු ගණන නැත්තම් පරමාණු ගණන. මවුල ගණන දුන්නා අණු ගණන ඇහුවා. නැත්තම් අණු ගණන දුන්නා මවුල ගණන ඇහුවා. තව සම්බන්ධතාවයක් අපිට මේකෙදි ගොඩනගන්න පුළුවන්. ස්කන්ධය දීලා අණු ගණන අහන්න පුළුවන්. නැත්තම් අණු ගණන දීලා ස්කන්ධය අහන්නත් පුළුවන්. එතෙන්දී අණු ගණනෙන් මවුල ගණනට, මවුල ගණනෙන් ස්කන්ධයට. ස්කන්ධයෙන් මවුල ගණනට, මවුල ගණනෙන් අණු ගණනට. ඔය ආකාරයට අපිට මේක සම්බන්ධතාවය ගොඩනගා ගන්න පුළුවන්. හොඳයි ගැටලුවේ දීලා තියෙන කැල්සියම් කාබනේට් සම්බන්ධයෙන්. කැල්සියම් කාබනේට් ගැන අපි කතා කරනකොට මම ගන්නවා කැල්සියම් කාබනේට් සාම්පලයක්. මේක කැල්සියම් කාබනේට් සාම්පලයක්. හැබැයි මෙතනදී මම ගන්නවා සාපේක්ෂ අණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් මගයක්. මෙයාගේ සාපේක්ෂ අණුක ස්කන්ධය 100යි. ඊට සමාන ග්‍රෑම් මගයක් මම ගන්නවා. ග්‍රෑම් 100ක්. හරි? එතන ග්‍රෑම් 100 නම් මට කියන්නකෝ මෙතන මවුල කොච්චරක් තියෙනවද කියලා. කැල්සියම් කාබනේට්ගේ සාපේක්ෂ අණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් මගයක් මම සැලකුවා. ඒ ග්‍රෑම් එතකොට ඒක අපි දන්නවා මෞලික ස්කන්ධය. ඒ කියන්නේ ඊට සමාන ග්‍රෑම් මගය. ඒ කියන්නේ සාපේක්ෂ අණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් මගයක කැල්සියම් කාබනේට් මවුල ඉන්න ඕනි එකක්. මවුල ඉන්න ඕනි එකක්. මවුල එකක් නම් තියෙන්නේ කැල්සියම් කාබනේට් අණු කොච්චරක් අඩංගු විය යුතුද? එතකොට මම කිව්වා සලකන ඕනම දෙයක මවුලක සලකන ඕනම එකක මවුල එකක ඒ කතා කරන ඒකක ඇවොගාඩ්‍රෝ සංඛ්‍යාවක් අඩංගු විය යුතුයි. ඉතින් කැල්සියම් කාබනේට් අණු විදිහට අපි සලකන්නේ මෙතන මවුලයක් තියෙනවා. එhmenan මවුලයක් තුල අණු 6.02 වැඩි කිරීම 1023ක් අඩංගු විය යුතුයි. කැල්සියම් කාබනේට් අණු මෙච්චරක් අඩංගු විය යුතුයි. දැන් ඔයාලට සම්බන්ධතාවය ගොඩනගන්න පුළුවන් ස්කන්ධය සහ අණු අතර. ස්කන්ධය සහ අණු අතර. මොකද ගැටලුවේ දීලා තියෙන්නේ කැල්සියම් කාබනේට් ග්‍රෑම් 10ක ඇති අණු සංඛ්‍යාව කොපමණද කියලා. ඒකට අපිට අවශ්‍යයි ස්කන්ධය සහ අණු අතර සම්බන්ධතාවය. ඉතින් පැහැදිලිව අපිට පේනවා කැල්සියම් කාබනේට් ග්‍රෑම් 100ක කැල්සියම් කාබනේට් අණු මෙච්චරක් අඩංගු විය යුතුයි. දැන් ප්‍රශ්නේ අහන්නේ කැල්සියම් කාබනේට් ග්‍රෑම් 10ක අණු ගණන කොපමණද? පැහැදිලිද? ඒතර මම ඔන්න කොට නැගුවා ස්කන්ධය සහ අණු ගණන අතර සම්බන්ධතාවයක්. දැන් ඉතින් අර ඉස්සලා මම පැහැදිලි කරපු ක්‍රමයටම යන්න පුළුවන්. මේ සම්බන්ධතාවය අපි ලියනවා අනුපාතයක් විදිහට දී ඇති ස්කන්ධයේ ග්‍රෑම් එහෙමනම් 100යි ග්‍රෑම්. අහන්නේ අණු ගණන අවොගාඩ්‍රෝ සංඛ්‍යාව දී ඇති ස්කන්ධයේ ග්‍රෑම් දී ඇති ඒකකයේ ග්‍රෑම්. එහෙමනම් අපි වැඩි කරනවා මේක. ඒතර ග්‍රෑම් කැපිලා යනවා 10 10 කැපෙනවා 10 වරක් මෙතන 22යි. පිළිතුර එනවා 6.02 වැඩි කිරීම 10.22ක් කියලා. ඒ කියන්නේ කැල්සියම් කාබනේට් ග්‍රෑම් 10ක අඩංගු විය යුතු කැල්සියම් කාබනේට් අණු ගණන මෙච්චරයි. ඊළඟ ගැටලුව හීලියම් වායුව සම්බන්ධයෙන්. හීලියම් අපි දන්නවා වායුවක් විදිහට පවතින්නේ සාමාන්‍ය උෂ්ණත්වයේ දිහා පීඩනයේදී හීලියම්
මෙයාගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය. අපි දැන් අණුක ස්කන්ධය කතා කරන්නේ නැහැ. මොකද මේක ඒක පරමාණුක අණුවක්. පරමාණුවක් විදිහට ඉන්නේ. සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 4යි. මම සලකනවා ග්‍රෑම් 4ක සාම්පලයක්. ඉතින් සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට සමාන ග්‍රෑම් වර්ගයක් කියන්නේ එතන තියෙනවා මවුල 1ක්. මවුල 1ක්. හීලියම් මවුල 1ක් මේ සාම්පලයේ අඩංගුයි. ඉතින් මවුල 1ක් තුල අනිවාර්යෙන්ම සලකන දේ. එතකොට හීලියම්ගේ අපි කතා කරන්නේ පරමාණු විදියට. එහෙමනම් පරමාණු හීලියම් පරමාණු අවගාඩ්‍රෝ සංඛ්‍යාවක් අඩංගු වෙනවා. හීලියම් ග්‍රෑම් 4ක මවුල එකක් තියෙනවා. හීලියම් මවුල එකක් තුල හීලියම් පරමාණු අවගාඩ්‍රෝ සංඛ්‍යාවක් අඩංගු වෙනවා. දැන් ගැටලුව තියෙන්නේ හීලියම් පරමාණු 6.2 වැඩි කිරීම 10 20ක ස්කන්ධය කොපමණද කියන කාරණේ. ඉතින් මේක හොයන්න අපිට අවශ්‍යයි ස්කන්ධය සහ පරමාණු අතර සම්බන්ධතාවය. ඉතින් අපි ගොඩනගලා තියෙන දැන් ග්‍රෑම් 4ක් කියන්නේ පරමාණු මෙච්චරක්. නැත්නම් පරමාණු මෙච්චරක ස්කන්ධය ග්‍රෑම් 4යි. එහෙනම් වර කියන්න පුළුවන් හීලියම් පරමාණු 6.2 2 වැඩි කිරීම 10 23 ක ස්කන්ධය කීයද? ග්‍රෑම් 4යි. දැන් ප්‍රශ්නය ඇවිල්ලා හීලියම් පරමාණු දැන් ප්‍රශ්නය ඇවිල්ලා හීලියම් පරමාණු 6.2 2 වැඩි කිරීම 10 20ක ස්කන්ධය කොපමණ? මෙච්චර පරමාණු සංඛ්‍යාවක ස්කන්ධය කොපමණද? ඒක තමයි ප්‍රශ්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි මේ සම්බන්ධතාවය ලියන්න. මම ඉස්සල් පැහැදිලි කරා වගේ දී ඇති ඒකකයේ පරමාණු සංඛ්‍යාව මෙතන පරමාණු මෙච්චර සංඛ්‍යාවක් අහන ඒකකය ග්‍රෑම් 4යි ග්‍රෑම් එහෙමනම් මෙච්චර පරමාණු සංඛ්‍යාවක 10 20ක. දැන් ඔයාලට පැහැදිලි මේ සංඛ්‍යාව කැපිලා යනවා 10 20 මෙතනින් කැපිලා 3ක් ඉතුරු වෙනවා. අවසාන පිළිතුර එනවා 4 වැඩි කිරීම 10 ඍණ 3යි ග්‍රෑම්. එහෙමනම් හීලියම් පරමාණු 6.2 වැඩි කිරීම 10 20ක ස්කන්ධය වෙන්න ඕනේ 4 වැඩි කිරීම 10 ඍණ 3යි ග්‍රෑම්. ඉස්සෙල්ලා කතා කරපු ගැටලු දෙකට පිළිතුරු ලබා ගැනීමට ඒ ක්‍රමය භාවිතා කරන අතරේ අපිට සමීකරණ භාවිතා කරන්නත් පුළුවන්. අපිට මුලින් අපි භාවිතා කරපු සමීකරණය තමයි මේක. ඊළඟට භාවිතා කරපු සමීකරණය තමයි මේක. මේ දෙකේදීම n වලින් නිරූපණය කරන්නේ මවුල සංඛ්‍යාව. ඉතින් එකම දේ නිරූපණය කරන නිසා ඔයාට අලුත් සමීකරණයක් ගොඩනගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. එතන මෙතනදී අපිට ස්කන්ධය සහ අණුගණන, ස්කන්ධය සහ පරමාණු ගණන අතර සම්බන්ධතාවය එනවා. මේ දේවල් නියත නිසා දී ඇති සංඝටකයක් සඳහා මේවා නියත නිසා අපිට ස්කන්ධය දුන්නොත් අණුගණන නැත්නම් අණු දුන්නොත් ස්කන්ධය හොයන්න පුළුවන්. අවසාන ගැටලුවේ සඳහන් වෙන්නේ මේ සංඝටකය ගැන. මේ සංඝටකය ගැන. ඉතින් මේකෙදි ගැටලුව විදිහට දීලා තියෙන්නේ ස්කන්ධය දීලා ග්‍රෑම් 143ක් අහන ප්‍රශ්නය තමයි ප්‍රශ්න ටිකක් කරනවා. පළවෙනි ප්‍රශ්නය තමයි අණු සංඛ්‍යාව කොපමණද? මේකෙදි ඉක්මනට පිළිතුරු ලබා ගැනීම සඳහා අපිට පුළුවන් සමීකරණ භාවිතා කරන්න. ඉතින් අපි පළවෙනි කොටසට ගියොත් මම මෙන්න මේ සමීකරණය භාවිතා කරනවා. මම මේක යොදන්නේ මෙන්න මේ සංයෝගයට. ඉතින් අපිට පැහැදිලි මේක අණුවක් විදිහට තියෙන්නේ. ඒ නිසා කැපිටල් N වලින් පෙන්නන්නේ අණු ගණන. පළවෙනි ප්‍රශ්නේත් අණු ගණන. එහෙමනම් මම කැපිටල් N උක්ත කළා අගයන් ටික ආදේශ කළා දානවා. එතකොට කැපිටල් N උක්ත කරොත් මේ විදිහටයි අපිට හම්බ වෙන්නේ සමීකරණය. ඉතින් ස්කන්ධය මොකක්ද? 143යි ග්‍රෑම් දී ඇති ස්කන්ධය. L කියන්නේ මොකක්ද? අවගාඩ්‍රෝ සංඛ්‍යාව නියතයක්. ඒක අපි දන්නවා 23යි ඒකක මවුලයට. මෞලික ස්කන්ධය මොකක්ද? ඔයාලට මතකයි 286යි ග්‍රෑම් මවුලයට. දැන් ඔයාලට පැහැදිලි වෙනවා මවුලයට කැපෙනවා ග්‍රෑම් කැපෙනවා අනුගාන එනවා ඒකකයක් නැතිව. අනුගානට ඒකකයක් තියෙන්න බෑ. ඉතින් මේක අපි 143 ඒවා දෙකක් මෙතන තියෙනවා. මෙතන කැපුණාම 3.01 අනුගණන එනවා 3.01 වැඩි කිරීම 10 23ක්.
මෙම සංයෝගයේ ග්‍රෑම් 143ක අඩංගු විය යුතු අණු ගණන 3.01 වැඩි කිරීම 1023ක්. දී ඇති ස්කන්ධයෙන් අපි අණු ගණන ගණනය කරලා තියෙන්නේ. දැන් අපි යමු දෙවෙනි කොටසට. දෙවෙනි කොටස යහන්නේ ඔක්සිජන් පරමාණු සංඛ්‍යාව. ඔක්සිජන් පරමාණු සංඛ්‍යාව. මේක තමයි ප්‍රශ්නේ. ඔය දීලා තියෙන සාම්පලය කියන්නේ ග්‍රෑම් 143 අඩංගු ඔක්සිජන් පරමාණු කොච්චරක් තියෙනවද කියන කාරණාව. හොඳයි. එතකොට මෙතනදී මම අණු ගණන දැනටම ගණනය කරලා තියෙන නිසා මම යනවා අණු ගණන සහ ඔක්සිජන් පරමාණු අතර සම්බන්ධයක් ගොඩනගන්න. එහෙම සම්බන්ධයක් ගොඩනගන්න යනකොට මම සලකනවා මේ එක අණුවක්. මම කිව්වා රසායනික සූත්‍රයෙන් අපිට ලබා දෙන්නේ එක අණුවක්. ඉතින් එක අණුවක ඔක්සිජන් පරමාණු කීයක් තියෙනවද? ඔයාලට පේනවා සෝඩියම් පරමාණු දෙකක් තියෙනවා, කාබන් පරමාණු එකක් තියෙනවා. මෙතනින් ඔක්සිජන් පරමාණු 3ක් දෙනවා. මෙතනින් හයිඩ්‍රජන් පරමාණු 20ක් දෙනවා. ඔක්සිජන් පරමාණු 10ක් දෙනවා. පැහැදිලි? ජලය 10ක් තියෙනවා. එතෙන්දී ඔක්සිජන් පරමාණු 10ක්. මෙතනින් 3යි. ඒ නිසා එක අණුවකින් ඔක්සිජන් පරමාණු සමස්තය ලැබෙනවා කීයක්ද? 13ක්. එක අණුවක ඔක්සිජන් පරමාණු 13යි. ඉතින් අපි මේ සම්බන්ධතාවය ලියනවා. අණු එකක ඔක්සිජන් පරමාණු 13යි. අණු එකක ඔක්සිජන් පරමාණු 13යි. එහෙමනම් අණු 3.01 වැඩි කිරීම 23ක. ඔක්සිජන් පරමාණු සංඛ්‍යාව. මේක තමයි සම්බන්ධතාවය. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ ඔක්සිජන් පරමාණු දීලා තියෙන එකකේ තමයි අණු ගණන. ඒකෙදී අපි මේ සම්බන්ධතාවය ලියනවා මේ විදිහට. අණු එකක්. එකක ඔක්සිජන් පරමාණු තියෙනවා. ඔක්සිජන් පරමාණු 13ක්. එහෙමනම් අණු මෙච්චර සංඛ්‍යාවක්. එතෙන්දී ඔයාලට පේනවා අණු එක අණු කැපිලා යනවා. අවසානයේ පිළිතුර එනවා ඔක්සිජන් පරමාණු. මෙතන පිළිතුර එනවා 13 වරක් එක. මෙතන පිළිතුර එනවා 13 වරක් එක 13යි. එකක් ඉතුරුයි 13 වරක් එක 13යි 14යි. එකක් ඉතුරුයි 13යි 1යි 13 වරක් 3 39යි. 1යි 2යි 3යි. වැඩි කිරීම 10යි 23. හොඳයි දරුවනේ මේ වීඩියෝ එකේදී මම ඔයාලට පොරොන්දු වුණා පරමාණුක ස්කන්ධ ඒකකයක් ගණනය කරනවා කියලා. දැන් අපිට මේ සංකල්ප අපි අවබෝධ කරගත්ත සංකල්ප භාවිතා කරලා පරමාණුක ස්කන්ධ ඒකකය ගණනය කරන්න පුළුවන්. පැහැදිලිව ගණනය කරන්න පුළුවන්. එතකොට අපිට මෙතෙන්දී දැන් අපි දන්නේ මොනවද? අපි දන්නවා අවොගාඩ්‍රෝ නියතය 6.02 වැඩි කිරීම 1023 ඒකකයේ මවුලයට. ඊළඟට අපි දන්නවා කාබන්ගේ මෞලික ස්කන්ධය. මෞලික ස්කන්ධය සමාන වෙනවා එයාගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට. හැබැයි මෞලයට ග්‍රෑම් වලින්. ඊළඟට අපි මෙතන දන්නවා පරමාණු ගණනක් දන්නවා. පැහැදිලිව පේනවද? කාබන් 612 සමස්ථානිකයේ පරමාණුවක ස්කන්ධය. පරමාණුවක ස්කන්ධය. ඒ කියන්නේ පරමාණු ගණන 1යි. දැන් අපිට හොයන්න තියෙන්නේ මේකේ ස්කන්ධය. ඉතින් අපි දන්නවා මේ සියල්ල දන්න නිසා අපිට පුළුවන් ස්කන්ධයට ප්‍රකාශයක් ගන්න. ස්කන්ධය වෙන්නේ පරමාණු ගණන බෙදීම අවොගාඩ්‍රෝ සංඛ්‍යාව වැඩි කිරීම මෞලික ස්කන්ධය. ඉතින් පරමාණු ගණන 1යි අවොගාඩ්‍රෝ සංඛ්‍යාව 6.02 වැඩි කිරීම 1023යි. මෞලයට මෞලික ස්කන්ධය 12යි. මෞලයට ග්‍රෑම්. මෙතෙන්දී මෞලයට කැපිලා යනවා. උත්තරේ එනවා 12 බෙදීම 6.02 වැඩි කිරීම 1023 ග්‍රෑම් කියලා. හැබැයි මෙතන අපි ගණනය කරේ පරමාණුවක ස්කන්ධය. පරමාණුක ස්කන්ධ ඒකකය කියන්නේ එමාගේ වැඩි කිරීම 1 බෙදීම 12 12න් එකක්. එමාගෙන් 12න් එකක් තමයි පරමාණුක ස්කන්ධ ඒකකය කියන්නේ අර්ථ දැක්වීම අනුව. ඒ අනුව අපිට කියන්න පුළුවන් පරමාණුක ස්කන්ධ ඒකකය
අපි ඒක u වලින් පෙන්නන්නේ. එතන 1u තමයි නිරූපණය වෙන්නේ. 1u සමාන වෙනවා මෙමාගෙන් 12න් එකක්. කොහොමද අපි ගන්න? වැඩි කිරීම 12න් 1. එතෙන්දී 12ට 12 කැපෙනවා. එක බෙදීම මේ අගය ග්‍රෑම් වලින්. එතකොට 0.116 එතෙන්දී අපි ලියන්න බලමු මේ විදිහට 1.66 වැඩි කිරීම 10 ඍණ 24 ග්‍රෑම්. එහෙනම් පරමාණුක ස්කන්ධ ඒකකයේ අගය වෙන්නේ ග්‍රෑම් වලින් 1.6 වැඩි කිරීම 10 කිලෝග්‍රෑම් වලට අවශ්‍ය නම් ඔක 10 වෙනවා. ඉතින් ඔයාට අවශ්‍ය නම් යම් පරමාණුක ස්කන්ධය ග්‍රෑම් වලින් ගන්න හොඳම දේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය වැඩි කරන්න පරමාණුක ස්කන්ධ ඒකකයෙන් 1u වලින්. ඒ අගය ග්‍රෑම් වලින් මේක. ඒ නිසා සාපේක්ෂ පරමාණුක ස්කන්ධය වැඩි කිරීම මෙම අගය පරමාණුක ස්කන්ධය ග්‍රෑම් වලින්. ඒතර මේ වෙනතෙක් කතා කරපු සංකල්ප වලින් ඔයාට එක එක ආකාරයේ ගැටලු ලබා දෙන්න පුළුවන්. නමුත් මම දැන් හිතනවා ඔබ අවශ්‍ය සිද්ධාන්තය හරියටම ඔලුවට දාගෙන තියෙන්නේ. ඒ නිසා මේක තේරුම් නැත්නම් මේ වීඩියෝ එක නැවත නැවතත් බලන්න, කරපු උදාහරණ නැවත නැවතත් බලන්න. එතකොට ඔයාට අනිවාර්යයෙන්ම පැහැදිලි අවබෝධයක් මේ ගැන ලැබෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ පහළ දාලා තියෙන ටෙලිග්‍රෑම් ගෲප් එකට ගිහිල්ලා ලින්ක් එක දාලා තියෙනවා. ටෙලිග්‍රෑම් ගෲප් එකට ගිහිල්ලා එතන තියෙන ෂෝට් නෝට් එක කියවන්න. කීප වාරයක් කියවන්න. ඊට පස්සේ පුළුවන් ඔයාට ඒ දීලා තියෙන අභ්‍යාස උත්සාහ කරන්න. ඒතර මේ ටික මේ පිළිවෙලට කරනකොට ඔයාට මවුල පිළිබඳ හොඳ පැහැදිලි අවබෝධයක් ලැබෙනවා. මවුල ආශ්‍රිතව ඕනම ගැටලුවක් විසඳීමේ හැකියාව ඔයාට අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඉතින් මේ ආකාරයට රසායනික ගණනය කිරීම කියන ඒකකයේ සම්පූර්ණයෙන්ම අපි ආවරණය කරන්න අදහස් කරගෙන ඉන්නවා. ඒ නිසා ඔයා අනිවාර්යයෙන්ම මේ අපේ YouTube channel එක subscribe කරන්න, bell notification එක click කරන්න. එතකොට ඊළඟ වීඩියෝ එක අපි අප්ලෝඩ් කරපු ගාම ඔයාට පණිවිඩේ ලැබෙනවා.